2026ට විෂන් බෝඩ් එක ක්‍රියේට් කරලා ඉවරයි. මේක හදන්නේ අලුත් අවුරුද්දේ ඇචීව් කරන්න හිතාගෙන ඉන්න, ඒ කියන්නේ දවස් 365ක් ඇතුළත කරන්න පුළුවන් realistic dreams, goals, hopes list down කරලා ඒවට ගැලපෙන ඉමේජ්ස් Pinterest එකෙන් අරගෙන ප්‍රින්ට් අවුට් ගත්තා. ඉමේජ් තෝරගනිද්දි ඔයාගේ විෂන් එකට ගැලපෙන, දැක්කම මොටිවේට් වෙන, සතුටක් ආසාවක් ඇති වෙන ටිකක් ලයිට් කලර්ස් ඉමේජ් තෝරගන්න. ඊට පස්සේ කාඩ්බෝඩ් එකක, ග්‍රිඩ් එකක ඔයා ආස විදියට ඇරේන්ජ් කරගන්න පුළුවන්. විෂන් බෝඩ් එකක් කියන්නේ අපිව ෆෝකස් කරන ටූල් එකක් වගේ. ඔයාට මේකේ පික්චර්ස් පාට තුනකට ඩිවයිඩ් කරන්න පුළුවන්. Personal growth, education and career, health and happiness. මේකේ ස්පෙෂැලිටි එක තමයි ඔයා නෙගටිව් වයිබ් එකක කලකිරීමක් එක්ක දුකක් ඇති වෙන වෙලාවකදීත් අපි මේ හදපු ඩ්‍රීම්ස්, ගෝල්ස් දැම්මම නෙගටිවිටි නැති කරලා ආයෙත් අපේ ගෝල්ස් වලට ෆෝකස් කරන්න පුළුවන්. ඉතින් අලුත් අවුරුද්දට ඔයත් විෂන් බෝඩ් එකක් හදන්න. මෙහෙම හදන්න ආස නැත්නම් ඔයා ඔයාගේ ලැප්ටොප් එකට මොබයිල් ස්ක්‍රීන් එකට මැච් වෙන විදියට හදාගන්න.